ආයුබෝවන් දිනපතා විකාශනය වන ලංකාවේ ප්‍රථම සහායකම බෞද්ධ පුවත් විකාශයත් සමගින් අදත් ඔබ හමු වන මම රවිශිෂාර මදුවන්ත ප්‍රථමයෙන් නවදානීය පුවත් සිරස්තල වෙත රයිගම් පස්සදුණු දෙකෝරළේ උපප්‍රධාන අධිකරණ සංඝනායක ධුරයට පූජ්‍යපාද ගණේගොඩ ධම්මකිත්ති නාහිමියන් ලංකාවේ වැඩ සිටි පොඩිම ලොකු හාමුදුරුවෝ 81 පසක් ආයු බලඳා දිවිගමනින් නික්මයයි. පූජ්‍යපාද කටුගස්තොට උපරත්න නාහිමියන්ට ඇමරිකානු ජනාධිපතිවරයාගෙන් ගෞරව සම්මානයක්. අම්පිටියේ ශ්‍රී රාහුල නාහිමියන්ට පින්පතා ලෙදන් දුන් පින්කම. සියම් මහනිකායේ මල්වතු විහාර පාර්ශවයේ රයිගම් පස්සොදුන් දෙකෝරළේ අභිනව උපප්‍රධාන අධිකරණ සංඝනායක පදවිය පූජ්‍යපාද ගණේගොඩ ධම්මකිත්තිනා හිමියන් වෙත පිරිනමා තිබෙනවා. අභිනව ධුරය සඳහා වන සන්නස්පත්‍ර ප්‍රදානෝත්සවය ඉකුද්දා පැවැත්ුණේ මල්වතු මහා විහාරස්ථ මංගල උපෝෂිතාගාරයේදී. මල්වතු විහාරස්ථ මංගල උපෝෂිතාගාරයේදී සන්නස්පත්‍ර ප්‍රදානෝත්සවයේ සිදු කෙරුණේ මල්වතු විහාර පාර්ශවයේ මහානායක අතිපූජ්‍ය තිබ්බටුවාවේ ශ්‍රී සිද්ධාර්ථ සුමංගලපිදාන මහානායක ස්වාමින්ද්‍රයන් වහන්සේගේ ප්‍රධානත්වයෙන් කඩුවිල ශ්‍රී බෝධිමළු විහාරයේ සේරුවිල සෝමපුර මැදගම ශ්‍රී බෝධිරාජාරාමයේ යන උභය විහාරාධිපති පූජ්‍යපාද ගණේගොඩ ධම්මකිත්ති නාහිමියන් සිදු කරන ආගමික ශාසනික හා සමාජීය මෙහෙවරයන් අගය කරමින් මල්වතු විහාර පාර්ශවයේ කාරක සංඝ සභාව මගින් ප්‍රවචන කීර්තිය ශ්‍රී ධම්මාලෝක යන ගෞරව නාමයේ සහිතවයි රයිගම් පස්සදුන් දෙකෝරළේ උපප්‍රධාන අධිකරණ සංඝනායක පදවිය පිරිනමා තිබෙන්නේ. එයනුව දුරිය සඳහා වන සන්නස්පත්‍රයේ මහානායක හිමියන්ගේ සුරතින් ධම්මකිත්ති නාහිමියන් ලබා ගැනීමෙන් අනුතුරුවයි අනුනායක හිමුරුන්ගේ සුරතින් ලබා ගත්තේ. සන්නස්පත්‍ර ප්‍රදානෝත්සවය සඳහා මල්වතු විහාර පාර්ශවයේ අනුනායක අතිපූජ්‍ය දෙමුල් කුමරේ විමල ධම්ම අනුනායක ස්වාමින්ද්‍රයන් වහන්සේ ඇතුළු කාරක සංඝ සභික නාහිමිවරුන්ද වැඩම කර සිටියා. ලංකාවේ වැඩ සිටි පොඩිම ලොකු හාමුදුරුවෝ ලෙස විරුදාවලියලත් රත්නපුර සිරිසුමන මහා පිරිවෙන් කෘත්‍යාධිකාරී පූජ්‍යපාද බුලුගහපිටියේ සුමංගලනා හිමියන් ඊයේ අපවත් වුණා. නායක ස්වාමින් වහන්සේගේ දේහය පිළිබඳ ආදාහන පූජෝත්සවය හෙට පස්වරුවේ රත්නපුර මුද්දුව ක්‍රීඩාංගණයේදී සිදු කිරීමට නියමිතයි. පූජ්‍යපාද බුලුගහපිටියේ සුමංගල නාහිමියන් ඊයේ අපවත් වන විට 81 වන වියෙහි පසු වුණා. නායක ස්වාමින්ද්‍රයන් වහන්සේට අවසන් ගෞරව පුද කිරීම සඳහා රත්නපුර සිරි සුමන මහපිරිවන් විහාරස්ථානයේ මෙවන විට දේහය තැන්පත් කර තිබෙනවා. දහස් නවසිය 41 වර්ෂයේ ජූලි මස 22 දින රත්නපුර ඇහැලියගුඩ පිටිය ග්‍රාමයේදී ජන්මලාභ ලැබූ නාහිමියන් පසු කාලීනව ප්‍රවෘත්ති අධිවියට පිවිස තිබූ අතර මෙරට සිටි ප්‍රභූවරුන්ද ඇසුරු කරමින් සීලු දනාටම එක හා සමාන ලිංගතුකමින් කටයුතු කළේ. සුමංගල නාහිමියන් අපවත් වන තෙක්ම සුපේශවල ශික්ෂාගාමී තෙරුන් වහන්සේ නමක් ලෙස කටයුතු කළා. නායක ස්වාමින්ද්‍රයන් වහන්සේගේ දේහය පිළිබඳ අධහන පූජෝත්සවය හෙට පස්වරුවේ රත්නපුර මුතුව ක්‍රීඩාංගණයේදී සිදු කිරීමට නියමිතයි.
උතුරු ඇමරිකාවේ ප්‍රධාන අධිකරණ සංගනායක මෙරිලන්ඩ් ජාත්‍යන්තර බෞද්ධ විහාරාධිපති පූජ්‍යපාද කටුගස්තොට උපරතන නායක ස්වාමින් වහන්සේ වෙත ඇමරිකානු ජනාධිපතිවරයා විසින් 2022 වසර සඳහා වූ ලයිෆ් ටයිම් මැචුවර්මන්ට් අවෝඩ් ගෞරව සම්මානය ප්‍රදානය කර තිබෙනවා මීට අදාළ සම්මාන ප්‍රදානය පසුගියදා මෙරිලන්ඩ් ජාත්‍යන්තර බෞද්ධ විහාරස්ථානයේදී සිදු කෙරුණා පූජ්‍යපාද කටුගස්තොට උපරතන නාහිමියන් ඇමරිකා එක්සත් ජනපදයේ සහ එහි වැසියන් වෙනුවෙන් සිදු කරන ලද ආගමික හා සමාජීය සේවාව අගයමින් ඇමරිකානු ජනාධිපතිවරයා විසින් ජීවිතයේ එක් වතාවක් පමණක් ප්‍රදානය කරන මෙම ලයිෆ් ටයිම් මැචුවර්මන්ට් සම්මානය පිරිනමා තිබෙනවා එම සම්මානය ඉන්දු ඇමරිකානු ව්‍යවසායක කවුන්සලයේ ප්‍රධාන විධායක නිලධාරී එලීෂා පුලිවට් මහතා විසින් නාහිමියන් වෙත පිලිගන්වනු ලැබුවා වොෂින්ටන් සරසවියේ බෞද්ධ දර්ශනය සහ භාවනාව පිළිබඳ උපදේශක මෙන්ම ඇමරිකානු රාජ්‍ය දෙපාර්තමේන්තුවේ හිටපු සිංහල භාෂාව හා සංස්කෘතිය පිළිබඳ උපදේශකවරයෙකු ලෙස කටයුතු කළ නාහිමියන් 2021 වර්ෂයේදී ප්‍රථම වරට දවල මන්දිරයේදී වෙසක් දිනය සැමරීම සඳහා කටයුතු සම්පාදනය කර තිබුණා පූජ්‍යපාද කටුගස්තොට උපරතන නාහිමියන් වෙත ඇමරිකානු ජනපද දුන් ලබා දුන් ගෞරව සම්මානයේ මෙලෙස සඳහන් කර තිබෙනවා ඇමරිකානු කතාව රඳා පවතින්නේ අපෙන් කිසිවෙකු මත හෝ අපගෙන් සමහරෙකු මත හෝ නොවේ මහජන යහපතට දායක වීම ගැන මම ඔබට සුබ පතන අතර ඔබ මේ ශ්‍රේෂ්ඨ ජාතියට කළ සේවය අගයමින් ඇමරිකානු ජනාධිපතිවරයෙකුගේ ජීවිත කාලය පුරාවට ප්‍රදානය කෙරෙන මෙම සම්මානය ඔබට පිරිනැමීමට ලැබීම ගැන මම ආඩම්බර වෙමි ප්‍රජාවට සහ රටට සේවය කිරීමට සහ ස්වේච්ඡාවෙන් ඉදිරිපත් වීම වෙනුවෙන් අකණ්ඩ කැප කිරීමක් අත්‍යවශ්‍යය ඔබේ කාලය සහ අදහස් බෙදා ගැනීමෙන් ඔබ අප මුහුණ දෙන අභියෝගවලට විසඳුම් සොයා ගැනීමට උපකාරී වෙයි අන් කවරදාටත් වඩා දැන් අපට අවශ්‍ය වී ඇත්තේ විසඳුම්ය ඇමරිකානු ජනතාවගේ යහපැවැත්ම වෙනුවෙන් ඔබගේ නායකත්වය හා කැප කිරීම වෙනුවෙන් මගේ හෘදයාංගම කෘතඥතාව පුද කරන අතර ඔබගේ සේවය තුළ ඕනෑම අවස්ථාවකදී ඔබ වෙනුවෙන් පිළිතුරු දීමට කැප වී සිටිමි ඒ සඳහා ඔබව දිරිමත් කරමි ඇමරිකාව සහ එහි වෙසෙන ජනතාව ඔබ ඉමහත් ආඩම්බරයෙන් අගය කරාවි පිළිගනිවි අපවත් වී වදාළ පූජ්‍යපාද අම්පිටියේ ශ්‍රී රාහුල නාහිමියන්ගේ දෙවර්ෂ පූර්ණ ගුණ සමරුව වෙනුවෙන් ලෙදන්දීමේ පින්කමක් ඉකුද්දා පැවැත්තුණා. ඒ පොතත් සමගින් දැන් අවධානය රට වටා පුවත් වෙත. මහරගම සිරි වජිරඥාන ධර්මායතනයේදී මෙවර ලෙදන්දීමේ කඳපුර පැවැත්තුනේ හතරවන වරටයි. ඒ විහාරස්ත දහම්පාසලේ ආචාර්යවරුන්ගේද සහයෝගයෙන්. රුධිරය පරිත්‍යාග කිරීම සඳහා පරිත්‍යාග ශ්‍රේලෙන් විශාල පිරිසක් පැමිණ සිටියා. මෙලෙස ලබාගත් රුධිරය නාරහම්පිට රුධිර පාරවිලේන මධ්‍යස්ථානයේ වෙත ලබා දීමටයි කටයුතු කෙරුණි. සබරගමු පළාත් ආණ්ඩුකාර ටිකිරි කොබ්බෑකඩුව මහතාගේ මග පෙන්වීම යටතේ පළාත් සභාවේ බෞද්ධ සංගමයේ විසින් පවත්වනු ලබන මාසික ධර්මදේශනා මාලාවේ මෙවර ධර්මදේශනාව සබරගමු පළාත් සභා ශ්‍රවණාගාරයේදී පසුගියදා පැවැත්වුණා. මෙවර ධර්මදේශනාව පැවැත්වූයේ රත්නපුර හිඳැල්ලෙන ශ්‍රී මහා විහාරවාසී පූජ්‍යපාද වලගම්පුර අමිත ස්වාමින් වහන්සේ විසින්. ඔය වටිනාකම කුමක් වුවත් ඔය සියලු වරලෝසු වලින් පෙන්වන්නේ එකම කාලය. ඔබ වයසට යන පණිවිඩයේ තමයි ඔබට ඔය සියලු වරලෝසු පෙන්වන්නේ බව ඔබ ජීවිතේ අවබෝධ කරගත යුතු ඇත. සබරගමු පළාත් ප්‍රධාන අමාත්‍යාංශයේ සුබසාධක සංගමයේ විසින් මෙවර ධර්මදේශනය සඳහා බැතිබර දායකත්වයේ ලබා දී තිබුණා. මේ සඳහා සබරගමු පළාත් සභාවේ කාර්ය මණ්ඩලය ඇතුළු පිරිසක් ද එක්ව සිටියා.
පිළියන්දල මධ්‍ය විද්‍යාලයේ දුවදරුවන් 20 දෙනෙකු සඳහා හිසවිස් පැළඳීමේ මංගල්‍යය පසුගියදා එම විද්‍යාල භූමියේදී උත්සවාකාරයෙන් පැවැත්වුණා. ශාස්ත්‍රෝදී පිරිවන් විහාරස්ථානයේදී හිමිතිරියේ සිදු කෙරුණු හිසවිස් පැළඳීමේ චරිතයෙන් සහ අනෙකුත් චරිතයන් වලින් අනතුරුව එම දුවදරුවන් පෙරහරකින් පාසල වෙත කැඳවාගෙන පෙමිණි අතර පසුව පාසල් භූමියේදී ඔවුන්ගේ නර්තනාංගයන් ඉදිරිපත් කළා. උත්සවයට සමගාමීව මෙහිදී පාසලේ නව බෝධි අංකුරයක් රෝපණය කිරීමද සිදු කෙරුණා. වසර 2200කට අධික කාලයක් පුරාවට වැලි තලාවෙන් වැසී ගිය සේරුවිල දෙහිවත්ත ශ්‍රී මණ්ඩලගිරි මහා සෑරජනන් වහන්සේගේ ප්‍රතිසංරක්ෂණ කටයුතු එළඹෙන 16 වනදා ආරම්භ වීමට නියමිතයි. ඒ පිළිබඳව සුසන්දේශ අප සමග අදහස් දැක්වූ සේරුවිල දෙහිවත්ත මණ්ඩලගිරි රාජමහා විහාරාධිපති පූජ්‍යපාද සෝමපුරසිරි සුදම්ම ස්වාමින් වහන්සේ සේරුවිල කොට්ටාසයට ආයේති දෙහිවත්ත ග්‍රාමයේ මායින්ම පිහිටි මණ්ඩලගිරි රජමහ විහාරස්ථානයේ දැනට පස්කන්දක් බවට පත් වෙලා තිබෙන අවුරුදු 2228කට තරම් පැරණි වූ 205 එවැගේම 161 කියන කාලවකවානවල රාජ්‍ය කරන්ට යෙදුන කාවන්තිස්ස රජතුමා විසින් සකස් කරන්ට යෙදුන යයි සම්මත මණ්ඩලගිරි සෑරදානන් වහන්සේ දැනට පස්කන්දක් බවට පත් වෙලා මණ්ඩලගිරි රාජමහා විහාරස්ථාන පුණ්‍ය භූමිය තුල වැඩ වාසය කරනවා. එම සෑරදානන් වහන්සේගේ ප්‍රතිසංරක්ෂණ කටයුතු 2023 මාර්තු මාසයේ 16 වෙනිදා උදෑසන කාලයේ ආරම්භ කිරීමට නියමිතයි. පුරාවිද්‍යා දෙපාර්තමේන්තුවේ අධීක්ෂණ යටතේ එහි කැනීන් මහා පුණ්‍ය මංගල්‍ය මාර්තු මාසයේ 16 වෙනිදා උදෑසන 9:15ට ඉදන නැකතින් සිද්ධ කරලා මාස දෙකක් පුරාවට කැනීම් කටයුතු සිද්ධ කරලා නිමා කරනවා. නනතුරුව එම සෑයෙහි ප්‍රතිසංරක්ෂණ කටයුතු ඉදිරියට සිද්ධ කරනවා. ඉතින් වසර ගණනාවක් වැලිතලාවෙන් වැසී ගිය මෙම ඓතිහාසික ශ්‍රී මණ්ඩලගිරි මහා සෑරදානන් වහන්සේගේ මේ ප්‍රතිසංරක්ෂණ කටයුතු වෙනුවෙන් ලෝවාසී සදැහැති බෞද්ධ පින්වතුන්ටත් අවස්ථාව තිබෙනවා. ශ්‍රමයෙන් ධනයෙන් උපකාර කරලා දායකත්වයේ දක්වලා ඒ පින්කමේ කොටස්කාරයෙක් බවට පත් වෙන්න. ඒත් සමගින් අදට නියමිත සුසන්දේශ පුවත් විකාශය නිමාවටපත් වෙනවා. ද බුද්දිස් ටීවී YouTube නාලිකාව ඔස්සේ සහ ද බුද්දිස් ටීවී Facebook පිටුව ඔස්සේ අපගේ පසුගිය ප්‍රවෘත්ති විකාශයන් සමගින් දැන් ඔබට එක්වීමේ හැකියාව පවතිනවා. ඔබ සැමට සුබ රාත්‍රියක්. තෙරුවන් සරණයි.